සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ වෙනස්ම WhatsApp එකක් කොහොමද ඔයාගේ ෆෝන් එකට දාගන්නේ කියලා. මේකෙදි ප්‍රයෝජන තමයි WhatsApp එකට ලොග් එක දාන්න පුළුවන් විවිධ ඒවා තියෙනවා. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේ WhatsApp එක දාගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලා යන්න ඕනේ ඔයාලගේ Chrome browser එකට. ඒකට ගිහිල්ලා මේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ FM WhatsApp download. FM WhatsApp download. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් එනවා FM WhatsApp APK download official කියලා. ඊට පස්සේ අපි ඒක ඔබන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙහෙම පල්ලෙහාට ගියාම ඔයාලට මෙතන එනවා download FM WhatsApp APK කියලා. ඊට පස්සේ ඔයාලා ඒක උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ආයි මේ විදිහට පල්ලෙහාට ගියාම download FM WhatsApp කියන එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ මොකක් හරි ඇඩ් එකක් ආවොත් ඒක ක්ලෝස් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක ක්ලෝස් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා do you want to download FM WhatsApp කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ මෙතන තියෙන නිල් පාට එක උඩ ටච් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඊට මෙතන downloading file details කියලා තියෙනවා. මෙතන download වෙනවා ඔයාලට පේනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා FM WhatsApp එක. ඊට පස්සේ ඒක උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉන්ස්ටෝල් කර ඊට පස්සේ ඕපන් කියලා වැටෙනවා. ඊට පස්සේ ඕපන් දෙන්න. මම ඒ කලින් WhatsApp එක හදලා තියෙන නිසා විදියට ආවේ. නැත්තම් ඔයාලට මේ විදියට තමයි එන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ WhatsApp account එක හදාගන්න එක. මම ඒක හදාගන්නම්. ඉතින් මම දැන් account එක හදාගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා මෙතන මම එක්කෙනෙක්ට chat කරලා තියෙනවා. එතන ඔයාලට පේනවා මෙතන blue මේ green color tick එකක් වැටලා තියෙනවා. ඉතින් ඒ tick එක තමයි online කියලා පෙන්වන්නේ. ඔයාලට පේනවා දකුණු අත්ත පැත්තේ උඩත් මෙන්න මෙතන online කියලා වැටිලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනත් online කියලා වැටිලා තියෙනවා. ඒ වගේම තමයි group තියෙන්නේ මේක වෙනම, status තියෙන්නේ වෙනම, call එහෙම තියෙන්නේ වෙනම. එතකොට අපිට පුළුවන් මෙතන මේ color එක අපිට අපේ gallery එකේ තියෙන photo එකක් වුණත් දාගන්න පුළුවන්. මෙන්න මේ dot තුනෝඩ ඔබන්න ඕනේ. ඊපස්සේ මෙතන FM mods, ඊට පස්සේ universal, ඊට පස්සේ මෙතන colors කියන එක තියෙනවා. ඒකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙනවා background කියන එක. ඒකට ගියාම photo. ඊට පස්සේ ඔයාලට දැන් මම මේ photo එක තෝරගත්තොත් එක මෙතන තියෙනවා දකුණු අත පැත්තේ යට set කියලා එකක්. set කියන එක දෙන්න ඕනේ. ඔයාලට පේනවා මෙතන උඩින් මට online ඉන්න කට්ටියගේ නම් ටික වැටෙනවා. ඊට පස්සේ අපි back යමු. ඔන්න දැන් අපිට ෆොටෝ එක ආව ඉස්සරහට. ඒ වගේම පුළුවන් theme එක වෙනස් කරගන්න. ඒකට යන්න ඕනේ මේ dot තුන ඔබලා FM mods කියන එකට ගිහිල්ලා FM theme කියන එකට ගිහිල්ලා download via theme කියන එකට ගිහිල්ලා
දැන් ඔයාලට පේනවා මෙතන ඕන තීම් එකක් තියෙනවා. ඒක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම දැන් තීම් එකක් දාගන්න නැහැ. ඊපස්සේ ලෝඩ් තීම් ඒක ඔයාගේ ෆයිල්ස් වල තියෙන ඒවා. එතකොට ඊපස්සේ ප්‍රයිවසි ඇන්ඩ් සිකියුරිටි එකට ගියාම ලාස්ට් සීන් ප්‍රයිවසි දාන්න පුළුවන්. කෝල් කරන අය everyone my contact nobody මම everyone දාලා තියෙනවා. ඒ වගේම දැන් ඔයාලට කියන්නම් මම හිතනවා අනිත් ඔයාලා දන්නවා ඇති කියලා. ඒ වගේම WhatsApp lock එකක් දාන්න පුළුවන්. අපිට fingerprint තියෙන ෆෝන් එකකට fingerprint pattern එකක් pin එකක්. මම දැන් fingerprint එක දාලා පෙන්නන්නම්. මෙතන මේ tick එක on කරලා fingerprint කියන එක උඩට touch කරලා unlock with fingerprint කියන එක tick එක on කරාම ඔයාලගේ fingerprint එක තියෙන තැන fingerprint එක ඔයාලා තියන්න ඕනේ. මම මේ විදිහට තිබ්බා. හරි. ඊට පස්සේ මෙතන back ගිහිල්ලා මෙතන තියෙනවා change password, change pattern, recovery question. ඒ කියන්නේ දැන් ඔයාලගේ ඇඟිල්ල මොනවා හරි වුණත් WhatsApp එක අරගන්න බැරි වුණත් මෙතෙන්ට ප්‍රශ්නයක් දාලා ඒකට answer එකක් දෙන්න ඕනේ. එයාලා එතකොට fingerprint එකෙන් නැතුව answer එක දුන්නාම අපිට WhatsApp එක අරගන්න පුළුවන්. මම මේ WhatsApp lock එක අයින් කරනවා. ඊට පස්සේ තව මේකේ ගොඩක් ඒවා තියෙනවා. ඊට පස්සේ අපි ආයි home screen එකට ගියාම background, contact name color, contact status color ඒවා තියෙනවා. එතකොට FM widget අපි දැන් contact name color එහෙම text color වෙනස් කරන්න පුළුවන්. අන්න දැන් මගේ මේව තමයි තියෙන්නේ. එතකොට මේ ඔයාලට පේනවා මෙතන ප්ලස් එකක් තියෙනවා. ඒකෙන් මේ icon එක උඩ ගියොත් ඔයාලට offline කියන එක පෙන්වන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා ඒක ආයි on කරගත්තොත් ඔයාලට offline කියන එක පෙන්වනවා. ඊට පස්සේ මේක එබුවම තමයි අර තීම් එකට එහෙම යන්නේ. පස්සේ ඔයාලට මම හිතනවා අනිත් ඒවා නම් දන්නවා නැති කියලා. එහෙම තමයි ඉතින් මේ WhatsApp එකේ තියෙන්නේ. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. තවත් මේ වීඩියෝ එකක් අරගෙන